Ono video kira kali ndam mah. Paling mungkin anu napi teh matai apa vali teh, pare tisu una bawa kira benda ya sama. Jadi kata gue udah durai, aku tuh istirahat tuh dengnya aja. Wedding. Lagi dulu anu lada tagga. Dengnya manggalam satu dengnya kini satu ini lagi. Mana yang kalian ini kan mati bedengnya nih, suduari kurulik denna ma kurulu me denna ma ngallu pusatu me ana ngoda kunar udina lallu pusate me ape ti na hetwat kamata ape ti na me kata me ata dena me denna ma ge gam ila me apa ya hayelo la tino pe he monad wanse me wan me ge sirima indian ne ga me ini petau kale pe paha mare lo kala maha kar pusatu me apu bi peti me ge la indian pulli ga me kirang ekin kada pulli ga me ga mang indian tama goda kadane me ama tiyang ini me wansa hoya ganna ne me parna Kalabar wansa para jik mi ala bu sada bu kan hontar udian ada bu. Karena nggak ada nama warga udian. Ah, nggak gua kan nih. Cinnamon kira nama hari English nama kian. Mi sirima kian, silma kian, cinnamon kian. Cinnamon. Ama ya, mi nih mi ada nama bisa para jik. Ada kian nih, nih ukuran video ada kian nih. Nah, bagai YouTube channel lekar alat yang ikut tuh, hari ini alu ante, latihan video kagak nawa, malah asyik tuh video kagak nawa. Itu yang, tapi hari ini kalau channel lekar main kalah, nih, apa karena deh sama sama nih walat tiga juta katte. Itu yang, nomor yang pita tiga dua ratus apa, khususnya mah hari ini hinda, tapi apa tasa, bagi yang balon walat kita tasa, hinda nih video balan nih walat. Paling mungkin anu, tapi teh matai apa vali teh, hari pisu, una bawa kira benda ya sama. Jadi kata gue udah dura, aku tuh istirahat tuh dengnya aja. Wedding. Kita tadi tuh kok wedding, nih kalau body kali nih mangan kan nih, tapi apa Paul itu waktu matiin cahaya nih kali kata, nih kalau apa kejar ya nih kali, kini mage para itu ya body kali, sekolah nih kali, kini kalau nggak hilang mas, kini tinggal lah para balala, adalah asa itu lah kini kalau nih. Serap ya. Anduran nih. Gathering me benung utthana ogata wala ape dandala gathering hall e bussan gena me alage pari inda dana ape ehewa me iting e kale nam podi kale nam aasawak thibba iting mamath podi kale haduwa passe mage yalla desa api malli haduwa e maath dan ekathu illa api dennama thama hadanne iting meyawa hamben meyath me ekenne meya danna man attaram pari haduna kiyala youtube channel ekem meyath iting pari ganna hoyanne e pissu dala thibene wena deyak naha meyala gedara kattiyak daninawa ඒකෝ තා වැඩේ කියලා ඒක ඉතින් මේ මරණක යන්න ඕනේ වීඩියෝ බලනකොට තමයි පරිවෙන්ගේ YouTube එක වීඩියෝ බලනවා ජුලන්ගේ මම channel එක දැක්කේ ඒත් පරිවෙ දාලා ඉන්න එකක් දැක්කේ ඊට පස්සේ ටග් ගාලා මම මෙයාට කතා කරලා කිව්වා පාරේ හදනවා ලංකාවේ ඉන්න කියලා මම දන්නේ මොකද මෙයා දැන් ඉන්නේ නුවර මම ඉන්නේ වාද්දේ ගොඩක් දුර ඉන්න මේ ඉතින් කතා කරලා contact කරගත්ත මෙයාට පරයි ටිකක් ඕනේ කිව්වා ඉතින් මම එන්නවා මම අරන් දෙන්න ඕන පරයි ටිකක් ඉතින් මේ මම ඉතින් අවුරුදු 10 12 වගේ ඉඳලා පරයි හදනවා ඉතින් කඩින් කඩ තමයි හැදුවේ මට විදේශගත වෙන්න වුණා ඉතින් ඔය ඇවිල්ලා ආයේ මම මේ පටන් ගන්න ඔය පොඩියට කරගෙන ඉන්න විනෝදාංශයක් විදියට ඉතින් එහෙනම් අපි අද මේ අපේ නාලකයි වගේ නම කියන්නේ නාලකයි අපි එයාගේ කොටුව බලන්න ඒ වගේම දැන් ළඟ තියෙන මේ ගොඩක්ම යාළුවෙකුට මේ කට්ටිය පරිවේ හදන කට්ටිය තමයි මේ පැත්තේ යාළුවෝ නේ අයියා ගොඩක් ඉන්නේ යාළුවෝ යාළුවෝ පරිවේ හදන කට්ටිය තමයි එළ එයාගෙන් තමයි ඉතින් ඔයගලන්ට වීඩියෝ එකේ පෙයි අපේ පරයි මට යාළුවෝ කොච්චර පරයි දීලා තියෙනවද එහෙනම් අපි අතර තියෙන මේ කියන්නේ ඒක කියන්න බෑ සහෝදරකමක් වගේ ඉතින් මේකින් ගොඩාක් මිනිස්සු අර මේක අර්ථකථනය කරලා තියෙන වැරදිනේ වැරදිනේ අස්ති අදුකාරියෝ ගෑන්ස්ටර්ලා පාතාලිය කුඩුකාරයෝ තමයි පරයි හදන කියලා එහෙම නෑ ඉතින් මේ අපිත් හොඳ මේ ප්‍රොෆෙෂනල් ජොබ් කරන දෙන්නේ තමයි ඉතින් ඔවා අපි කරනවා හොඳ හොඳ මිනිස්සු කරන ඉතින් මිනිස්සු එක එක මිනිස්සු කරන වැරදි ඉන්න ඉතින් හැමෝටම එක එක දෝෂාරෝපණය කරනවා ඉතින් අපි ගණන් ගන්න දෙයක් නෙමෙයි අපි මේක විනෝදාංශයක් මේක ක්‍රීඩාවක් විදිහට කරන්නේ අපි ගොඩක් දුරට ක්‍රීඩාවට වැඩි වමන ඉතින් විනෝදාංශයක් ඉතින් මගේ ටයිම් පාස් කරලා මගේ මිනිස්සු මෙතන ටයිල්ලා ඉන්නකොට පොඩ්ඩක් ප්‍රශ්න එම දිනන මෙතන අපි සතු දිහා බලන්නේ ඉතින් මේක විතරක් මාළුවෙක් හැදුවත් බල්ලෙක් හැදුවත් වෙන හරකෙක් හැදුවත් ඒකේ මිනිස්යාගේ ඒක මානසික සුවයට හොර ඒක මම දන්නේ ඉතින් ඒක මගේ අත්දැකීම මම හරියට නිවෙනවා මෙතනට ආපු ගමන් මට වෙන ප්‍රශ්න මතකෙනවා තරහ යනින් අඩු වෙනවා ඉතින් ඒ වගේ දේවල් ඉතින් ගොඩක් මෙතන තියෙන අපිට විනෝදයක් මෙන්න මේ අපේ සතුටි කියලා එන්න මම අපේ කූඩුවට දැන් පාර ඇවිත් හතරක් උඩ ඉන්නවා ඉතින් මම බස් වෙනවා ඒගොල්ලන් මේ මගේ දුරාන්ලට ටැග්ග දෙන්නම් මං අල්ලපු සතු දෙන්නේ මේ සාස්ති ඉන්නකෝ මම ඒගොල්ලන් එනකම්ම තිබ්බ දෙන්න මේ සුදුවාරි කුරුල්ලෙක් දෙන්නම කුරුල්ල මේ දෙන්නම් මං අල්ලපු සතු මියාන ගොඩක් හොඳට උඩ ඉඳලා අල්ලපු සතේ මේ අපේ තියෙන හිතවත් කමට අපේ තියෙන මේකට මම මෙයාට දෙනවා මේ දෙන්න මගේ ගම ඔන්න වීඩියෝ එක කලින් දැම්මා
මුන් සාමාන්‍ය පැය කීයක් ටයිම් කරේ? ඕක ඉන්නවා ඔගේ පැය 4 ඉඳලා දින ඔක්කොම. හෙට් එකනේ. සුදීර ආරම් තත්තම් දෙන්නම් පැය 4 ඉඳලා සුදීර පැය 3 හමාරක් වගේ ඉඳලා තියෙනවා. ඔය අතරම දෙලවන් ඉන්න පළයි. අරගෙනම එලවන් ඉන්න එවුන් එලවන්නේ නැහැ හැම වෙලෙම එලවන්නේ නැහැ. ඔය හැන්දාවට නිකන් ගෙදරින් ඉලට දාන තමයි පරයි තමයි ඔය දාලා තියෙන්නේ. උඩට එලවන වෙනම කට්ටිය ඉන්නවා. Ini pinnya. මේ දෙන්න ඉතින් උදේ දාපුවාම ඉතින් හයට දාපුවම 10 මාරේ 11 12 විතර නිකන් ඉන්නවා. කෙනෙක් පැය 5 වගේ ඉන්නවා. එයා ඉන්නවා මෙයා ඉන්නවා. මේ ඉන්නේ පැටව කාලේ පැය 5 මාරේලවා කරලා මහා කරපු සත්තු. මෙයා කූඩියේ පැටි. මේ කළු ඉන්දියන් එකක් මම හැදුන්නේ නැහැ පොඩි කාලේ. මහා දෙන්නේ වැඩි කැව්වේ නැහැ මෙයාට. ඒකෙන් පොඩ්ඩ සතා පොඩි වුණා. ඔන්නර හොඳ රුඩි ඉන්න වැඩි වැඩල හොඳයි. යාළුවෙක්ගෙන් හම්බෙච්ච කුරුල්ලෙක් ඉන්නේ. ඒ දෙන්න තමයි පැරලා ඉන්නේ. මොනවා සයිස් නේ. අපි අර ගිහිල්ලා මගේ දැල්ලුවේ. ඕ. බෑල ඉන්නලා මේ දෙන්නගේ පැටියෙක් තමයි. මේ දෙන්න පැය පහමාර. මේ දෙන්නගෙන් පැටියන්නේ. කල්ලි 3ට 4ට පැය පහමාර එළවලා දිනවා. මෙයා නම් පැය පහ පහ පනලා ගොඩාක් වෙලා ඉඳලා දිනවා. මෙයා නම් දවස් 2යි ඊට පස්සේ දැන් පැරුණාට පස්සේ වැඩි ඉන්නේ නැහැ. ටක් ගහලා මේ ඉන්න පැය 4 වගේ ඉඳලා බහිනවා. ඉන්දියන් නේ ඔව් මේ ඉන්දියන් මේක ඇවිල්ලා ඉන්දියන් පුල්ලි එකක් මේ කීරන් එකකින් කඩපු පුල්ලි එකක් මේක මේ කළු ඉන්දියන් එකක් යාගේ මහත්මයා තුන මේ පැය 6 එළවපු සතෙක් තමයි මේක මේකත් කීරන් එකක් ඇස් කළු කුරුල්ලා මේ කූඩු පැටියෙක් මේ කූඩු ඉන්න පර්ණම පැටිය මගේ මේ විතර ඉතුරුලා ඉන්නේ එළවන පරයින්ගෙන් පර්ණම පරයින්ගෙන් මේ ඉන්නේ යාගේ අම්මා මෙයා නම් පැය 3 රෙඩි මං එළවල නැහැ මෙයා පොඩි කාලේ ඉඳන් මං හුරතලිට වගේ හැදුවේ මෙයා එළෙව්වේ නැහැ වැඩිය මං ඊට පස්සේ ටිකක් මහා වෙලා පැටව උතරන් තමයි එළෙව්වේ පැය 3 අමාර 4 වගේ එළවල දිනවා දැන් ඉතින් පැටව ගන්නවා මෙයාගේ හොඳ මෙයාගේ දෙන්නේ කුඩු හොඳම පැටව මෙයා තමයි දෙන්නේ මෙයාගේ මොන කුඩුලා දැම්මත් හොඳ පැටව දෙනවා ඒ කියන්නේ මේ ගිරිල්ලිත් මේ ඉන්දියන් එකකින් කඩපු එකක් ඒ කියන්නේ මේ පොඩි කවලන් වීමක් තියෙනවා ඇස් සුදු අලු එකෙක්ට දාලා තමයි මේ මේ මේක අරන් තියෙන්නේ. ඒකයි ඔය පොඩියට හොට පොඩි වැඩිලා තියෙන්නේ. ඒ වුණාට ඉතින් හොඳයි. රටව හොඳයි. රටව ගොඩක් හොඳට උඩ ඉන්නේ. අලු ඇස් සුදු වංශයක්. මෙයාගේ පැටියකුත් මම එලවලා තියෙනවා. ඒ රටව දැන් නැහැ මග්ගාව පැය පහමාර එලවලා තියෙනවා කල්ලි දෙකට. මේ ඇස් සුදු නට මෙයාගේ මේ අලු ඇස් සුදු පැටියෙක් ඇදුවා එයාගේ මං හරි ඉස්සලා පෙන්නපු අලු කිරිල්ලිගේ හරි ලස්සනට ඉන්නවා කියන්නේ පරයියා තනියෙන් ඉන්නේ පරයින්ගෙන් කැඩිලා තනියෙන් ඉන්නේ දුර යනවා ඕන දුරක් ගිහිල්ලා එනවා එයා නැති වුණා මගේ අතින් කියන්නේ හදිසි හවසක ඉස්සිලා මේ බය වෙලා ඉස්සිලා බැස්සේ නැහැ හවස බැහැ ගන්න බැරි වුණා ආයේ පරයියා ආවේ නැහැ කොහරි ඉතින් බහින්නේ නැහැ මෙයාට හොඳ මේ පැටව දීපු එක්කෙනෙක් තමයි මෙයා. මෙයාගේ පැටියෙත් තමයි චොකලට් එක අපි වලලා ඉන්නේ චොකලට් පැටියා මෙයාගේ. උල්ලේ ඉන්නානේ. ඒ වෙන කළු කිරිල්ලි ඉස්සේ දාලා අරන් තියෙනවා. ඒ කළු වුණා නම් පැටව චොකලට් කඩුවේ. ඔයින්න හොඳ පරයි මේවා ඉතින් අඩු හොයා ගන්න. මේ වංශනේ ඉතින් මෙයාව තියන් ඉන්නේ ගොඩක් මම ඉන්දියෙන් තමයි ගොඩක් හදන්නේ මෙයාව තියන් ඉන්නේ මේ වංශ හොයා ගන්න නෑ දැන් මේ පර්ණ කලාබර වංශ පරයි. මෙයා අල්ලපු සතේ. අල්ල දැන් මග්ග අවුරුද්දක් විතර ඉන්නවා මෙයාගේ පැටවු සමනල්ලු වගේ ගේ උඩ ඉන්නේ අය හතර වගේ එළවල දිනවා පැටවු ඒ කියන්නේ කිරිල්ලියෙක් හරියට මෙයාට හෙට්ටුන් නැ හොඳ කිරිල්ලියක් දාලා බලලා ගන්න ඕනේ පැටවු කොහොමද ඉන්නේ කියලා මේ කලාබර වංශනේ මෙයා මං අල්ලනකොට ඔව් කලාබර මෙයා අල්ලනකොට මගේ පරයි හතරක් එක්ක උදේ පැය තුනක් විතර මගේ පරයිත් එක්ක උඩ හිටියා ඉඳලා තමයි මෙයා මෙහෙර බැස්සේ මෙහෙර බැස්සේ මගේ යාළුවෙක් ගෙදර බැස්සේ ඊට පස්සේ එතනින් මං ඉල්ලන් ආවා එයා මට දුන්නා මෙයා මේ දැන් මග්ග අවුරුද්දකට වැඩි ඉන්නවා හොඳ පැටවු දෙන්නේ මෙයාට මේ වංශේ කිරිල්ලියෙක් නැතුව ඉන්නේ හොයාගන්න මට මේ හොයාගන්න අඩුයි නේ අඩුයි මේ වංශවල අඩුයි පරයි හම්බුණා ඒ පරයියා මේ
මට බේදවසල මට මේ මගේ ගුරුට බෙල්ලෙඩේ කියන ලෙඩේ ආවා. ඒකෙන් පරයි ගොඩක් මැරුණා. ඒ කිරිල්ලත් මැරුණා. ගෙනාපලතොත් මැරුණා. ඉතින් මෙයා ඉතුරුණා. මෙයාට කිරිල්ලෙක් තාම හිට මේ හම්බුන්නේ නැහැ. මේ දැන් තම හම්බෙලින් එක ටිකක් පොඩි වෙනස් ඇස් කළු එකක් හම්බෙලා ඉන්නේ. ගෙනලා ඉන්නේ කිරිල්ලි. මෙයාත් එක තමයි තියාර වෙලා ඉන්නේ දැන්. තාම පැටවු වරන්නේ නැහැ. මෙයාගේ ඉතින් ටයිමින් කොහොමද දන්නේ නැහැ. මට යාළුවෙක් දුන්නේ වන්සෙට වන්සෙ තයාර කරගන්න කියලා මේ යෝන්. අර ඔයමගේ මම පෙන්නේ අපි ගාවත් හිටිය කියලා. මෙයා අල්ලපු එකින් මෙයාත් පැය දෙකක් ඉතර ඉඳලා ඇල්ලුවේ පැටියා කාලේ මගේ පරයින්ත් එක්ක. එලවන්නේ නැහැ මෙයා මහා කරන්න තියන්නේ මේ ඉන්දියන් මේ කීරන් වලින් කඩන මේ බැජ් එකක්. බැජ් කියනවා බෝනික්කෝ කියනවා. ඒක වන්සෙ මේක තින්නේ නැත්නම් මේ කිරිල්ලි පැටිය හොඳ සයිස් මේ තතු අතේ සයිස් නේ. ඒක හොඳට දිගට තියෙනවා. දැන් කල්ලි හත එන්නේ මේ. යා මන් තියාගත්තේ මහා කරලා පැටව ගන්න හොඳ කුරුල්ලෙක් දාලා. ලෙක්කින් වන්සයක් ඉන්නවා. අස්කලු ලෙච්චි එකක් ඉන්නවා. මෙයාත් පැටව සමනල්ලු වගේ තමයි. මෙයාගේ පැටව මම කපල් පැය හතර වගේ එලවලා තින්නේ. හොඳයි ගොඩක් ලොකු වෙනකන් තියන් ඉඳලා නෑ. පොඩි කාලේ පැය හතර වගේ එලවලා මේ කේක් යාළුවන් දුන්න පැටව. මෙයාගේ කිරිල්ලි මෙයා සමනලයා වගේ තමයි. ගේ උඩින් නිකන් මකුස් වංශයක් වගේ චොකලට් ඇස් කළු එකක්. මේගොල්ලන් කඩන්නේ කතන් චොකලට් ඒ වගේ පැටව තමයි කඩන්නේ මේ දෙන්නා. අයිය අර කලින් බෙන්න මේක මෙයාගේ නේ. මේ දෙන්නගේ පැටව හොඳට උඩ ඉන්නවා. මෙයාත් දාපු ගමන් හොඳට උඩ යනවා දාපු. කර්ණන් ගහලා තමයි ඔයගා උඩ යන්නේ. ආ මගේ ඌව ගන්න. ඔය සත්තු වැඩි එලවන්නේ පැටව ඉන්න මේගොල්ලන්ට උකුස්ස ගහන්න ලේසි. ලේසි නේ. ඔව්. එමින් පියාඹන්නේ කර්ණන් ගහනවා නේ එතන නේ. එලවන්නේ මෙයා. පැටියා කාලින් ඉඳලා ඉන්නේ කෙනෙක්. අලු ඉන්දියන් එකක් කිරිල්ලියෙක්. මේගොල්ලොත් යා ලොකු පරිජියා සයිස් එකට හැදෙනවා. මෙයා පැටව වරන් තියන පැටව එලවල නැහැ කිමන් දිලද. මෙයා මම පැය හතරක් විතරම එලවල තියෙන ගඩි එලවල නැහැ. මෙයාගේ පැටව ගන්න තමයි මෙයා දැන් ඉන්නේ. මම හොඳ කුරුල්ලෙක් දාලා මේ මග්ගා ඉන්න පරණම පරිජිය දැන් අවුරුදු දෙකකට වැඩි දෙකක් විතර ඉන්න. ඔව් දෙකකට වැඩි පොඩි පැටව කාලේ මගේ යාළුවගෙන් ගෙනාවේ. ඒ ගෙනාවු පරේ තමයි තාම ඉන්නේ. සෙට් වෙනවානේ. රෑනට සෙට් වෙනවා. මේ පොඩ්ඩක් ගමන එහෙම ඉන්නේ මෙයාලගේ. ගේ උඩ මෙතනේ යන්නේ නේ. දැන් හවස් වරුණි කූල් එකේ ඉන්නේ මේ ඉන්නේ. මේ ඊයන් ඉන්දියන් එකක්. මම ජුලන්ටත් මේකෙන් අපි අරන් දුන්නා පරයි තුන් දෙනෙක්. මගේ යාළුවෙක්ගෙන් ගෙනාවේ. මම කුරුල්ලෙක් ගෙනාවා මට ආසෙ ඉන්න. මේගොල්ලන් පය හතේලවල තියෙනවා. මේගොල්ලන්ගේ පැටවුනා මම එලවල නෑ. එලෝ හිතපු තැන පැය හතේලවල තිනවා. ඒ දන්න හින්දා මේකව ගෙනාවේ. මට බෝ කරගන්න ගෙනා මේ වංශේ. මෙයා කුරුල්ල. සාමාන්‍යයෙන් ඊයන්ගෙට හොඳ මාකට් එකක් තියෙනවා. මේවට හොඳ මාකට් එකක් තියෙනවා මේ අස්කහයකට. මේගොල්ලෝ හොඳට ඉන්න මෙයාගේ මතේ ගොඩාක් හොඳයි. මේ පැටිකෙක් ගියොත් අනිවාර්යයෙන්ම ගෙදර බහිනු අනිවාර්යයෙන්ම කොහෙවත් යන්නේ නැහැ. නැති වෙලා හිටියත් පහුවදා හරි එන මේ පරයි තමයි මෙයා. මෙයාගේ පරයි එහෙම ගිහිල්ලා තියෙනවා. ඉන්නවා මෙතන ඉන්නවා හොඳම වංශ ටිකක් වෙනම දාලා තියෙනවා. ඒකෙන් බෝ කරගන්න ඒගොල්ලන්ගේ පටන් පවලන් ඉන්න තියෙනවා. සිරිම ඉන්දියන් එකක් ඉන්නවා. මේ හොඳ කුරුල්ලෙක් පරණ ඉන්දියන් එකක්. මගේ යාළුවෙක් ගෙන් හම්බෙච්ච ඒවා. මෙයාගේ පැටව තාම එලවල නැහැ. පැටව අරගෙන එක පැටියක් ගියා. ඉස්සින මෙන්න යාර දාලා තියෙන මගේ කුඹුවේ කිරිල්ලෙක්. මෙයාගේ පැටව නැති වැඩ පෙන්නලා තියෙනවා. පැය පහමාරිවල අනිත් කළු පැටිය මම කලින් පෙන්නේ මෙයාගේ පැටිය. එතකොට මෙයා මගේ යාළුවෙක්ගෙන් ගෙනාවු පරයි. මෙයා නම් පැය හත එයා එලවලා තියෙන යාළුවා මම S2 දෙකට දැකලා තියෙනවා. පැය හත උඩ ඉන්නවා. මෙයාගේ පැටියෙක් මම ඉස්සලාම් පෙන්නුවා. අලු ඉන්දියන් පැටියෙක්. සිරිමා පැටියෙක්. එයා මං පැය හය එලවලා තියෙනවා මම දැනට. ඒ කල්ලිය නත් කල්ලියට මම පැය පහ එලෙව්වා. දැන්ට පැය හය එලවලා තියෙනවා. එයාට උඩ ඉන්න සාම සතෙක් සෙට්ටුන් ඇරෙයිද. මෙයා නම් පැය හත එලවලා තියෙනවා. මෙයා නම් තටු ඊගල් දාලා තියෙන පැටව ගන්න. මොකද මේ වගේ සත්තු ගියොත් හම්බෙන්නේ නැහැ. කවුරු හරි ඇල්ලුවොත් එහෙම හම්බෙන්නේ. මේක පොඩි කෝපේ ලයින් එකක් තියෙනවා නේ. ඔව් කියන්නේ මේකට මේගොල්ලන්ට මේ
මේකට සිනමන් කියලා තමයි හරි ඉංග්‍රීස් නම කියන්නේ. මේ සිරිමා කියනවා, සිල්මා කියනවා, සිනමන් කියනවා. සිනමන් තමයි හරි එක. මේ මෙයාගේ මේ පාට තමයි සිනමන් කියන්නේ. පාටක් වගේ තියෙනවා. මේ ඇවිල්ලා මේකලා මේ සමහර කට්ටිය තම්බස් එක කියනවා. රතු සිරිමා කියනවා. තම්බස් කියලාත් කියනවා මේකට. මේ පාටට නේ අර තඹ පාට වගේ ඇඟේ තියෙනවනේ. ඔව්. නැතිනම් කිරිල්ලි හොඳ කිරිල්ලි. මේක නේ ඉතින් S2කට මම දැකලා තියෙනවා මෙයා උඩ ඉන්නවා. මම පර්ණ වංශද? මේක පර්ණ වංශය තමයි මේ ඉන්දියන් වලින් ඉන්දියාවෙන් ආපු පර්ණ ගොඩක් අපේ ලංකාවේ පරයි ඉන්නේ ඉන්දියාවට නැකම් කියන පරයි තමයි ඉන්නේ. ඔය පර්ණ වංශ සිල්වර වංශ හැම එකක්ම ඉන්දියාවේ එක එක ප්‍රාන්ත වල ඉන්න පරයි තමයි මේ ලංකාවේ තින්නේ. මේ ඔක්කොම අපිට ආවේනික ඒ කියන්නේ අපිට ඉන්දියාවේ අතර ලොකු සම්බන්ධකමක් තියෙන ඉස්සෙල්ලාම පරයින්ද. මේ කියන්නේ මේකත් ඉන්දියන් කීරං වංශයක්. මෙයාගේ පැටියෙක් තමයි මම පෙන්නේ අර ඉන්දියන් පුල්ලියගේ පය පහමාරේ ඉන්න. මෙයත් පැය හත වෙලා තිනා මෙයා ගෙනාවේ මාතර මිරිස්සෙන් මගේ යාළුවාගේ තාත්තා ගෙනල්ලා එයා පැටව වරන් මට දුන්න පැටව ගන්න කියලා මෙයාගේ පැටව මම පය පහ මාර මං එලවලා තිනවා දැන් මේ වෙන කිරිල්ලියට දාලා මම පැටව ගන්න ඉන්නේ මේ මෙයාත් හොඳ සයිස් හතෙක් මේ කුරුල්ලෙක් හොඳයි නා හොඳ පෙනුමට ඉන්නවා ඩොට්ටුනානේ වරේ ටික මේ ඉන්නේ සාස්කින් මේක ඇවිල්ලා සාස්කින් එක මේකත් ඉන්දියන් එකක් මේත් මගේ යාළුවා දුන්නේ එයාගේ පැටව ගන්න කියලා එයාගේ නෝන හොඳ සතෙක් මට දෙනවා පැටව ගන්න තියාගෙන එලවන්න කියලා මේ මෙයාත් පැය 7-8 එලවලා දිනවා මෙයාගේ මහසත්තු මෙයා එලවලා නෑ මෙයා හත් නාගේ මහසත්තු පැය 7-8 පන්නල එලවලා දිනවා මේ බෝකුන්දරින් ගෙනම පරයි කොළඹ ඒ වගේම ඔළුව සුදුයක් කියන දාලා තියෙනවා එයාත් මෙයාත් පැය 5-6 මෙයාගේ මහයම සත්තුන්ගේ පැටව ඉරවලා තියෙනවා මෙයාව ගෙනාවේ පැටව ගන්න දැන් මේ මෙයා මංගා ඉන්නේ යාළුවන්ගෙන් ගෙනාවු සත්තුනි මේ හොඳ සිනමා වංශයක් ඉන්දියන් මේ මගේ යාළුවෙක් අල්ලලා මට දීපු පරයියෙක් නේ එයාගෙන් මං ගෙනාවේ සිනමා ඉන්දියන් එකක් හොඳට උඩ ඉන්න පරයියෙක් වංශ දැක්කම ගමන් මං අරන් ආවේ මේ වගේ පරයි හොඳයි බය නැතුව ගන්න පුළුවන් මේ සාමාන්‍ය පරිවේ ගන්න කලින් කොයි හොඳයි කියලා කියන්නේ කොහොමද සාමාන්‍ය අංග වලින් හදනකොට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා පරයිය ඉන්න මේ විදිය ලක්ෂණයි පරයියගේ තටු වෙවුලන විදියයි තටු අතයි බලපුවාම පරයිය හොඳට උඩ ඉන්නවා කියලා තේරෙනවා සාමාන්‍ය ඒක අර පරයි හදනකොට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මම පොඩි කලින් හදනවා ඉතින් මම මේ පැත්තට ආවට පස්සේ තමයි ටිකක් ගොඩක් දේවල් ඉගෙන ගත්තේ මේකත් මේ සුදු තැඹිලියාර එකක් මේත් මේ යාළුවෙක් ගින්න ආපු පරයි ඔක්කොම පැටව ගන්න මට යාළුවෙක්ගෙන් හම්බුනේ මගේ හොඳ යාළුවෙක් ඉන්නවා යා හොඳ පාරයි හම්බුනාම දෙනවා මේ මට පැටව ගන්න කියලා මේ ඒ වගේ යාළුවෝ අඩුයි ගොඩක් මේ මේ සල්ලි වලට බිස්නස් එකක් කරන් ඉන්න මේක තමයි මෙන්න මෙයා තමයි විශේෂ පාරයි අද කියන්නේ ඕගොල්ලන් වීඩියෝ එකක් දකින්න ඇති කලින් මෙයාව තමයි අපි අර ගියක් ළඟ කෑම දාලා ඇල්ලුවේ මේ මගේ පාරයි පැටියෙක් දැන් දවස් 3ක් වෙනවා මෙයා ගිහිල්ලා ගේ උඩට එනවා කොහෙවත් පරයි දැම්මට බහින්නේ මේ හාලපාල හැමතැනම පරය හදනවා කාගේ ළඟවත් බහින්නේ අපේ ගෙවුඩටවත් අපේ ගෙදර බහින්නෙත් නැහැ ඒ වහලයක් පුරුදු වෙලා ඒකටම බහිනවා ආයෙ එතනම ඉන්නවා ඉතින් මේ හොඳ වංශ පරයි පැටියෙක් මෙයා මේ ඉන්දියන් පැටියෙක් මෙයා ගෙදර පැටියෙක් මේ ඉතින් මම මෙයා කොහොමද අල්ලගත්තා වටින හින්දා මෙයා දැන් ඉන්නවා මෙයා දැන් පැටියක් මහා කරලා එළවන්න මෙයා මේ නිකන් පුරුදු වෙන්න එළවලා තමයි මෙයා ගියේ එතන මෙයාට බැහැ ගන්න බැරි වුණා මෙතන මම මිට කලින් එලවලා තිබ්බේ නැති හොඳ පරයි පැටියෙක් මම දවස් 3ක් එහෙම කන්නේ නැතුව කොහෙවත් බහින්න තියනවා කියන්නේ මේ පරයියට හොඳ මේ වෙන්න තියෙනවා ඔව් මතකේම හොඳයි හැමෝම කිව්වා මේ පරයි පැටියා මේ යකෙක් කියලා මොකද කවුරු පරයි දැම්මත් බහින්නේ නැහැ රැහැත් ඉන්නවා උඩේට එනවා ගේ උඩට එනවා පරයියෙක් ඉඳලා ආය යනවා ආය ගිහලා ඒ වහලේ බහිනේ පරයි හදන තැනක නෙමෙයි හිටියේ ඉතින් තට්ටු දෙකේ වහලට පුරුදු වෙලා එතන බැහැලා එතන හිටියා කොහේ කොච්චර බඩගින් හිටියත් කාගෙවත් බැස්සේ නැහැ මං ගිහිල්ලා මම පරයි දාලා මම බැස්සුවාට පස්සේ තමයි ආවේ කවුරුත් ගිහිල්ලා කෑම දැම්මට ආවේ නැහැ මම ගිහිල්ලා මගේ පරයි දෙන්නෙත් දාලා කෑම දැම්මට පස්සේ ආයේ මම ඊයේ මගේ යාළුවෙක්ගේ හරි යාළුවෙක්ගේ පරයි දෙන්නෙත් දාලා දැම්ම බිමට බැස්සේ නෑ මං මගේ කූඩියේ පරයි දෙන්නෙත් දැම්මට පස්සේ තමයි මෙයා බිමට බැස්සේ එතන බැහැලා කියන්නේ යාට හොඳ මතකයක් තියෙනවා ගෙදර ඇත්ත එක අර මෙතන වහලයක් නෑ බහින්න මගේ කෙලින්ම ස්ලැබ් එකට බහින්න දින්න හරි අමාරු ටිකක් පරෙන්න බැහැ ගන්නනේ මේ කියන්නේ හදන කෙනා ඔක්කොම හොඳට අඳුරනවානේ ඔව් ඒක හොඳට අඳුරනවා දැන් මම මෙහෙම ටී-ෂර්ට් එකෙන් දැන් හින්නකොට ටිකක් බයයි පරයි දැන් ඔයගොල්ලන් එහෙම ආවම ටිකක් පරයි බයයි දැන් මම ටී-ෂර්ට් එක අතුවින්න ලාට පරයි මට හරි බය නැහැ අතට එනවා කනවා බොනවා මම කැප් එකක් හරි අවුවට හදිසිය මේ කුඩු දාගෙන ආවොත් එහෙම පරයි ටිකක් කලබලයි ඒගොල්ලන් ටිකක් වෙලා යනවා මාව අයිඩෙන්ටිෆයි කරගන්න එතකොට මොකද වෙන්නේ ඒගොල්ලන් ටිකක් බයයි හිතේ ගිලිනවා ඉස්සෙන්න බලනවා
මේ වෙනවා එතකොට ඉස්සුනත් බස්ස ගන්න අමාරුයි එනවා බය වෙලා නින්නේ එහෙමයි නේද පාරයි බස්සන්න ඕනේ පාරයි එකා ගොන් පාරයි එකනේ ගිලෙන් ගහන්න ඕනේ එතකොට බටර් කිරිල්ලද ඔව් මම බාගෙන අදින්න බටර් කිරිල්ලු කිදිලි එලවලා මට කියන්න ඕක තමයි ඒකනේ මෙතන මෙන්න මගේ පැටවු දෙන්නුත් ඉන්න මොන් දෙන්න මෙන්න අමේ දුන්න එකේ කොයි බහින්නනේ ඔය යාළුවෝ යාළුවෙක් දුන්නේ යාළුවා තමයි දුන්නේ ඉතින් ඔය කුරුලේ බඩ අම්මඩ සිතිරි අච්චා බඩර කිරිල්ලෙක් නෑ කියලා මම එයාට දුන්න කුරුල්ලෙක් කියලා එයාට ප්‍යාර කරනවා අද දවස හොඳයි නේ ආපෝ ඈ දවස හොඳයි නේ නෑ දෙනවා කියලා ආපෝ මේ බලය නෑ මං කියන්නේ මූත් දැස්ස අර ගියප එකක් ඇල්ලුවා මට ඉන්නේ අරක ඔය ආපු ලක්ක එකයි මට අර වැඩ කරේ කො මේක නේ කො ටේප් ගා මගගා ආයගේ පැටවු ඉන්නා මේ ඉන්නේ මේ සුදු පැටවු යාගේ නේ සුදු ඉන්දියන් කුරුල්ලෙක් දාලා ගත්ත පැටවු තමයි යාගේ අර බටර් එකට ඔව් යාගේ පැක් එක පැටියක් තමයි එයා පය හතර එළවලා තිනවා තව සුදු කුරුල්ලෙක් ඉන්න මේ ඉන්දියන් කුරුල්ල ආයෙත් යාගේ පැටියක් තමයි පය හතර එළවලා පාට මේක මේක මේ ඇවිල්ලා මගේ යාළුවා මේ හිටි සමර කුරුල්ලෙක් ඔව් ආයෙත් සමර කුරුල්ලගේ බටර් කිරිල්ලෙක්ගේ පැටවු ඒ බටර් කිරිල්ල මෙහි ඉන්නේ අල මේ වල අල්ලලා දුන්නේ වා පාත් වෙන බහින්න නේ බයින දැන් බයි ඒ කණ්ඩ බොන්න දීලා නැහැ කණ්ඩ බොන්න දීලා හරියට දවස් දෙක තුනක් ට්‍රේනින් කරලා ලැබුවා නම් මේ පාරේ ඉන්න පය හතර පහ ඉන්න කිසි ප්‍රශ්නයක් නෑ පොද මොකද ට්‍රේනින් කිසි දෙයක් නැතුව නිකන් අර ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ ගෙදන්නේ මේ දිනගේ පැටවු ඉන්න පොඩි හරියට කාල් කණ්ඩ දීලත් නෑ මේවා කරලත් නෑ ට්‍රේන් කරලත් නෑ එලවලත් නෑ දැන් සති ගාන එලවලා නෑ මේ පාරේ මාසෙකට වැඩි මං කියන්නේ එලවලා නෑ ඉන්න දවස් දෙක තුනක් කෙලවලා ට්‍රේන් කරලා දැම්ම නම් ඔය පාරේ පය හතර පහ කිසි ප්‍රශ්නයක් නැති ඉන්නේ ඒ පාරයි මං උදේට ගොඩක් දේවරු දාන්නේ මේ කුස්සගේ ඉන්න ඔය චොකලට් කිරිලි හරි හැමින් යන්නේ ඔයගොල්ලන් පේනවා කියලා හ්ම් අද්දාල කුස්ස ගහන්න පුළුවන් එයාට මේ හැමින් යන ඉන්න ඒකයි මං වැඩිව හැන්දාදී පොඩ්ඩක් දාලා තද්දාල මස්ක ගන්නේ ඉරි යාදී මං පොඩි කාලේ ඉඳන් ආස වංශයක් තමයි චොකලට් එක චොකලට් එක නේ ඒත් තරලා නේ බටර් කිරිලි දෙහෙනේ ආ හා මේ ඉතින් හැම පැත්තෙම පරිවෙලවනවා නේ ඔව් මේ එහෙම තමයි මේ සමහර අය ඉන්නවා පරයින්ට අය ගන්නද පරයි මලට මේ පෙරේත කෑදර මිනිස්සු ඉන්නවා මම ඕකට ඔය පැත්තේ මිනිස්සු නම් ආපු දසුන කිසි ප්‍රශ්නයක් නෑ අපි සුවදේවා පරයි හදාගෙන දෙන්න අපේ පරයි කේගියක් ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ පරයි කියලා ආවොත් තොල්ලක් ගන්න පුළුවන් ඒගොල්ලන් ඇල්ලුවත් මට දෙනවා මම ඇල්ලුවත් දෙනවා මේ ළඟදී ඒගොල්ලන් මට හොඳ පරයි පැටියක් කලවලා දෙනවා මම ආලුවක් දෙන්නවා හොඳම පරයි පැටිය ගන්නෙත් නෑ මේ පරයි පැටිය පැය 4යි ගන්නක් කියලා දෙනවා තව කෙනෙක් කලලා එයාගෙන් එයාල මං ඉල්ලපු ගාව මට දුන්නා ඒ ඉන්දියන් පරයි පැටිය කල්ලියක්වත් නැතුව පැය 4ක් ඉඳලා දෙනවා පරයි පැටිය මේ දෙන්න බහිනවා ටිකට ටිකට මම පරෙන් කණ්ඩ දාන දැක්කම
මන්නේ පරයි බස්සන ඔහම තමයි බස්සන්නේ. يعني කන්න දානකොට දෙපැත්තට දාන්න. දෙපැත්තෙන්න. එතකොට පරයි ගිලෙනවා නේද? දැන් මම පේන්නේ මේ පරයි හෙටෙම ගිලෙනවා. අර පරයි මේ තතු මේකට තමයි පරයි බයින්නේ පරයි. හ්ම්. ඇදිනවා. සාමාන්‍ය. මේ දෙන්න ගහගන්න උඩ බක්කියකට. සාමාන්‍ය පරයි බස්සනෝ නම් පරයි දෙදර පරයි බස්ස ගන්න ඕනේ. ආපු පරයි බස්සනෝ නම් පරයින්ට කෑම හෙටෙමට දාන්න. එතකොට මේ පරයි ගිලෙනකොට මේ පරයි ගිලෙනකොට තමයි පරයි බහින්නේ. නැත්තම් පරයි වහලේ තියලා තේින්න පරයි කිහිම ලේසියෙන් බහින්නේ නැහැ. බහින්නේ නැහැ. ඒක පරයි එක්ක ඇවිල්ලා. මේ ඉගිලෙනකොට මේ තටු ගහනකොට මේකල අර පරයි එනවා. අත්කලේ පරයි තටු ශබ්දයටයි පරයි හෙටෙමට ගිලෙනකොට තමයි පරයි බලන්නේ. ඔතකල කිරි එන්නේ කර්ණ මත් දෙකක් ගහලා බයිද. ආව් කර්ණ ගන්නානේ. ආව් බහිනකොට ගහනවා. උඩදි දැම්ම ඒ දානකොට එකක් ගහලා උඩ ගියා තමයි. ඊට පස්සේ ඉතින් දෙව ලයිට් එක එකක් දෙකක් ගහනවා. ආයේ බහිනකොට එකක් දෙකක් ගහලා බහිනවා. ඉස්සර. ඉස්සරනම් මතකද මේකට මග්ග කොමිටේ කර්ණ කර්ණ ගන්නානේ. අපිට ඉතින් පොඩි කාලේ නිකන් මැජික් වගේ අම්මෝ පරිත්ක ඉස්සර අපිත් හරි අර ගන්න කර්ණංගාරේ වැඩි ආසනේ මම ආසනේ ඔව් දැන් මට ඉන්නේ උඩ ඉන්නවා නම් එච්චරයි පරයි මේකලන් අර තියන් ඉන්නේ මේ වංශේ පරයි නෑ දැන් ඉතින් අර පරණ වංශේ ඒක නම් තමයි හරි ආසයි ඉස්සන්න මේ චොකලට් පරයි අපේ ගාය හොඳට වැඩ දාපු පරයි තමයි පොඩි කාලේ ඉඳලා අපි දන්නේ අපිට පරයි උනාද බෙක් කෙනෙක් හිටියද ඒගොල්ලන් දන්නවා ඇති කුමාරයියා මට නෑ මතක කුමාරයියා කෙනෙක් හිටියා මට පරයි උන හැදුවේ එයා තමයි ඉතින් එයා මේ අද නෑ ජීවතුන් අතර නෑ එයාගේ තරි මාසෙම පාටක් තමයි පෙපලන්නේ. පරයි අපි පැය 12 පොඩි කාලේ මම දැකලා තියෙනවා පැය 12 ඉන්නවා. උදේ 6ට කූඩු ඇරලා ඉස්සුනේ පරයි හවස 6ට කන්නේ ඉන්නවා. මේ පැය 12 හිටපු චොකලට් පරයි හිටියා. මේ පරණ වංශය. ඒ ආසාව තමයි තාම තියෙන්නේ. යත් එයාගේ තාසම පරයි චොකලට් පරයි නමයි. හරි නිර්මාණු චරිතයක් කුමාරයියා කියන්නේ. එයාගේ තමයි ගොඩක් දේවල් ඉගෙන ගත්තේ. එයා අපිට මේවා තමයි තාම තියෙන්නේ. එයාගේ තාසම වංශ චොකලට් මගේ තාසම වංශය තමයි චොකලට් පරයි කියන්නේ පර්ණ වංශය. පර්ණ වංශය කියන්නේ දැන් මේකේ මේක යන්නේ ඉන්දියන් චොකලට් එකද? නෑ නෑ මේක ඔය මකුස් ලයින් එකට ගිහිල්ලා තියෙන්නේ. මේක හරියට වංශයක් කියනවා. මේකේ මහා එවුන් එහෙම අපි දැකලා නෑනේ. ඔව්. ඔය මහා සතෙක් ගෙනල්ලා මම පැටව ගන්න ගෙනාවේ. කියන්නේ මකුස් කට් එක තමයි තියෙන්නේ. ඔලර උඩ ඉන්න ඉතින් මකුස් පරයියාගේ ගමනක තමයි තියෙන්නේ. ගිය උඩ ඉන්නේ අරනම් ගහනවා. අලි චොකලට් එක පරයිය පොඩි ලොකු තරයි නෙමෙයි සාමාන්‍යයෙන් හයියෙන් පියාඹන්නේ නැහැ ඒක. ඒක පා වෙනවා පේනවා කියන්නේ. පා වෙනවානේ. අල්ලන් ඉන්නවානේ. පා වෙනවා අල්ලන් ඉන්නවා බැලන්ස් කරන්න බයින්න. පාවි පාවි කරනමක් ගන්න ඕන ඉන්නේ. මම මෙතනින් කරනමක් සමාට ගන්න පුළුවන් සමාට ගන්න. මේගොල්ලන්ගේ එකක් තියෙන්නේ මේ මේ කිරිල්ලගේ හොඳට පැටව හදනවා. චොකලට් කිරිල්ලනේ. ඔව් පැටව දෙන්නම හදනවා දෙන්නම එක විදිහටම කවලා හදනවා නේද. මේකව දැම්මේ චොකලට් කොයි දෙකද දැම්මේ? ඔය දැම්මේ චොකලට් අස්වලු එකක් මම පෙන්නුවනේ එහෙයි. ඇසුදු චොකලට් එකක් කියලා මම පෙන්නුවේ නෑ නේ සමර වගේ. නෑ ඒක තමයි ඉස්සලා වීඩියෝ පටන් ගත්තේ දැම්මේ. එයාගේ මම පෙන්නන්නේ දැස්සුවා මේ වගේ නේ. මහා කුරුල්ල තමයි මේ ඉන්නේ කළු කුරුල්ල ඇසුදු කළු කුරුල්ලක් මම පෙන්නුවේ එයා තමයි. ඒ මහා කිරිලි මග්ගව නැ දෙන්නම කළු වෙනකොට චොකලට් පැටව කඩනවා ඒක. ඒ චොකලට් වලින් කඩන කළු පැටව ඒකයි. ආ චොකලට් එකේ කළුම් කඩනවා නේ. ඔය කියන්නේ සමහර චොකලට් පර්ණ වංශ පාර හිටියනේ කතංගී ලයින් එකෙන් තමයි මෙන්නේ ගොඩක්. ඒ චොකලට් වංශ ආවේ කතං වලින් මම දන්න විදියට ගොඩක් මම දැකලා තියෙන දේවල් පර්ණ ඒවා දැන් ඔය ඉන්දියාවේ පර්ණ මිනිස්සු ගාව ඉන්නවා. කියන්නේ ආන්ද්‍ර ප්‍රදේශ ආන්ද්‍ර නෙමෙයි මෙහි බැංගලෝ තමිල්නාඩු වලත් ඉන්නවා මේ ඔය පර්ණ වංශ හදන අය. ඔය ඇසුදු අලු එක ඉන්න ඒගොල්ලන් කියන්නේ ඒකටයි. සබ්ජි කියනවා මේ රේක්දාර් කියනවා ගුල්දාර් කියනවා. ඒ අපේ පර්ණ බුල්දාර් එහෙම කියලා අපේ පර්ණ බුල්තා බුල්තාර් කියලා කියනවා. ඔව් අපේ පර්ණ වංශ පරයි හදපු කට්ටිය දන්නවා පර්ණ කට්ටිය මේ බුල්දාර් මේ අලු ඔය චෙක් වදින එක තමයි ඒගොල්ල රේක්දාර් කියන්නේ. ඒ හින්දි රේක්දාර් කියන්නේ ඔය චෙක් වැදිච්ච එකට. ඒ අලු ඇසුදු ඒ කළු එක ඉන්නවා ඇසුදු චොකලට් ඉන්නවා කාසින් එක ඉන්නවා. ඒ ඔක්කොම කතන් ලයින් එකේ පරයි. ඒ කතන් වංශර තමයි ඒගොල්ලන් නැකන් කියන්නේ. ඒගොල්ලන්ගේ වදින පරයි තමයි. ඒගොල්ලන්ගේ චොකලට් පරයින් තියෙනවා හැමතැනම කළු තටු තිනවා තැන් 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 වලනේ. ඒ කළු ඒ චොකලට් දෙන්නේ දැම්මත් මුර හතරක් පහක් ගියපහම කළු පැටියෙක් කඩනවා. ඒ කළු පැටව තමයි ඒ කළු පැටව තමයි මේ ලොකු වෙලා ඔය වෙන පරයිත් එක්ක කවලම් වෙලා එනකොට උන්ගෙනුත් චොකලට් පැටව කඩන්නේ නේද. මොකද ඒගොල්ලන්ගේ බ්ලඩ් ලයින් එක චොකලට් නේ. මහා මහා වංශ පෙර ඒගොල්ලන්ගේ මේ කියන්නේ අර
ඒගොල්ලන්ගේ වංශය ඇවිල්ලා චොකලට් එකෙන් කඩන්නේ නැහැ. ඒ චොකලට් පැටව කඩන්නේ නැහැ. මේ ගොඩාක් දුරට පෙර වංශ තුන හතරක ඒ කියන්නේ මහ කියන්නේ මුතුන් මිත්තොන් විදියට කඩනවා. අපේ භාෂාවෙන් කියන්නේ මුතුන් මිත්තෝ කියලානේ. ඒ මුතුන් මිත්තොන්ගේ ආර වලට කඩනවා. දැන් මෙයාගේ පැටිය දැක්කනේ මේ. මෙයා කුල්ලි, එයාගේ කිරිල්ලි කළු පැටව දෙන්න අපි අල්ලන් ආව පැටව දෙන්න දැක්කනේ. ඒක ඇල්ලුවා අර ඒ කිරිම කීරණයක් ඇදිලා තියෙනවා. ඒගොල්ලන් ඒගොල්ලන්ගේ බ්ලඩ් ලයින් එකෙන් එනේවා තමයි මේ. පාට පාට කඩද මේ පාර කඩලා ඉන්නවා මේ කළු බැජ් බෝන් එක කියන්නේ. ওই පාරයි දෙන්න මම ඉන්නේ. බහිනානේ බහින්ද නම් මඩ සිර අල්ලන ඉදිවල. මේ කඩලා දින්නේ මේ පාර බෝන් එක. මේගොල්ලන්ගේ කඩනවා කීරන් සිරිම බෝන් එක කළු බැජ් අලු ඒ කියන්නේ කළු මුඩේ කළු කුල්ලි තනි සුදු ඒ වංශ ගානක් කඩන මේක කීරන් එක කීරන් ජෝඩුවක් හිටියත් ඉතින් මේ වගේ පරයි ගොඩක් වංශ කඩන්නේ. ඒ කීරන් වංශය කරනවා. බහින්නගේ නේ යන්නේ. බාල්දියෙත් බහැලා කරනවා. බඩගින් නේ. බහින්න චොකල ටස් කලියක් තුන ඉස්සරහින් බහින්න. පැටව කවනකොට පරයි වැඩි එලවන්න එපා කියන්නේ හොඳට පරයි හදින කට්ටිය පැටව ගන්න මුර දෙකයි මුර තුනයි අවුරුද්දල ගන්න අරගෙන පැටව ආය වෙන් කරලා තියලා විටමින් දීලා මේ කරලා පැටව ආය හදනවා. පැටව කවනවා කියන්නේ ඒගොල්ලන්ගේ කන ඔක්කොම පැටවුන්ට කවනවා. කවගම ඒගොල්ලන්ගේ ඇඟේ තියෙන එනර්ජි එක අඩුයි. ඒකට ඒගොල්ලන් ටිකක් හැක් වෙනවා මහ පරයි ටික දුර්වල වෙනවා. ඒ පරයි කවදා ටුර්නමන්ට් වලට එහෙම එලවන්නේ නැහැ කවුරුත්. ඒගොල්ලෝ ටුර්නමන්ට් එලවලා වෙනම සත්තු තියලා මාස ගානක් මේගොල්ලන්ට බෙහෙත් කරලා විටමින් දීලා මේවා කරලා තියෙනවා. දැන් නම් ගුරුලානේ දවස් ටිකේ බයිට් හිටිය හත් දෙනෙකු දැන් පොඩ වීරය වෙලා පොඩි ලයින් පාරක් දාලා බලනවා. ඇසුදුවා මේ කළු ජෝඩුවකින් කඩපු පැටියක් නේ. පය හතර වගේ මම මෙයා ඉලවලා තිනවා. මේ අර මේ බිස්කට් පවුඩර් කියන්නේ මේකද? එහෙම වංශ දන්නේ නැහැ. සමහර අය කියන්නේ මේක පැටිවල කියන මේවා නේ. මේක පැටිවලට කියන නම් කියලා. මේගොල්ලන්ට සමහර සමරත් කියනවා, චොකලට් කියනවා. මේ කිරිල්ලි නේ? ආ මේ කිරිල්ලි. මෙයා ගෙදරම පැටියෙක්. මෙයාගේ අනිත් පැටියා කළු පැටියෙක් මගේ යාළුවෙක්ට දුන්නා. මහ ජෝඩුවම කළුයි මෙයාගේ. මේ ඉන්නේ මහ කුරුල්ලක් හම්පෙන්නේ. මේ ඉන්නේ යාගේ තාත්තා. අම්මත් මේ වගේම ඇස්සුදුයි. මං අම්මව දුන්නා මේ යාළුවෙට. එයාට ඕනේ කියපෙන්ද එයාට දුන්නා. මේ යාගෙන් කඩපු පැටියෙක් නෑ. මං කිය මෙයාගේ පැටව හොඳට වැඩ පෙන්නලා තිනවා කියලා. මෙයාගේ මේ මාංශ ගන්න පැටව ඉන්නවා. හරි යන. හීඩේ කිවර කරගොනේ. ඒක නා. බොහොම ස්තුතියි මෙහෙට ආවට මේ මම බලල යන්නත් එක්ක මම මේ කායි වෙලා ගෙන්න ආයෙලා කතා වීඩියෝ එකක් කරමු. අපි මේ හදිසියේ සෙට් ටච් එකක් පළවෙනි පාරනේ ආවේ. පළවෙනි පාරේ ඉන්න අඩු පාඩුයි. අපි උදේ වරුව ගෙන්න උදේ තමනම් පාරේ ඉලවලා පෙන්නන්න පුළුවන් හොඳට උඩ ඉන්න පාරේ ටික. මම හවසෙන් ඉතින් මේ කෑම දෙන වෙලාවයි මේකයි යොම තියෙනවා. උදේට සාමාන්‍ය මම පාරේ ඉලවන්නේ 6 මාර්ට් 4 ඒ වගේ අතර තමයි. වෙලාව උදේම එන්න අපි විනෝ අඩුවක් වෙලාවක උදේම එළවමු පාරේ දෙන්නේ. හරි එන ස්තුති. අපි දැන් පරිටි කූඩුවර දාන්න යන්නේ. අපිත් දැන් මේ නුවරට යන්න ඕනේ. මෙහෙන් අරන් අය 3-4ක ගම් 3-4කට වැඩි නේද? 4-5ක් විතර නේද? අපි පරිටික හොඳයි. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන එකක් අපි ගිහින් එන්න. ජය වේවා. එනම් මේ වාද්‍ය ඉඳන් අපි සමුගන්නේ. වල්ලි ඉන්න වෙත්තේ ජය වේවා.